Welcome to my Thari Vlogs YouTube channel. Please like and subscribe. Hi යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට හැමෝම සතුටින් පරිස්සමින් ඉන්නවා නේද? ඉතින් ඔන්න අදත් මේ හරියට වහින වෙලාවේ මම ආයෙත් මනි බොක්ස් එකක් හදන්න හිතුවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඉතින් මේ වෙලාවේ මං ළඟ බොක්ස් එකක් විදිහට තිබුණේ අපේ හස්බන්ඩ්ගේ බයික් එකට ගෙනාපු බැටරි බොක්ස් එකක්. ඉතින් ඒකෙන් තමයි අද මම මනි බොක්ස් එක හදන්න යන්නේ. ඉතින් මේ බොක්ස් එක අලවලා කොටු ඇඳලා හැමදේම කරලා දුන්නේ හස්බන්ඩ්. එයා ඉතින් හරි ආසයි මේ වගේ පුංචි පුංචි ටිප් වලින් සල්ලි ඉතුරු කරන වැඩවලට. මොකද පවුල් ජීවිතයක් වුණහම හදිස්සියේ සල්ලි උවමනා වෙන වෙලාවල් තියෙනවා. ඒ වෙලාවල් වලට ඉතින් කාගෙන්වත් ඉල්ල ඉල්ල ඉන්න බැහැනේ. ඒ වෙලාවල් වලට අපි දෙන්නම හිතනවා මේ වගේ පුංචි ටිප් පාවිච්චි කරන එක දෙන්නටම ගොඩාක් හොඳ දෙයක් කියලා. බැංකු පොතක තියෙන සල්ලි ආයෙත් ආපස්සට ගන්නවට වඩා මට හිතෙනවා මේ විදිහට එකතු කරලා තමන් ආස කරන, තමන් ආස තැනක යන්න, තමන් ආස කරන දෙයක් ගන්න මේ විදිය ගොඩාක් හොඳයි කියලා. ඉතින් මට මේ බොක්ස් එකට සල්ලි දාන්න පුළුවන් උපරිම මුදලින් තමයි මං මේ සැරේ මේ බොක්ස් එක හදාගත්තේ. 50, 100, 200, 300, 400, 500 කියලා කොටු 100කට වෙන් කරගත්තේ ඒ නිසා. එතකොට මට මේ කොටු ටික කපලා ඉවර වෙද්දි 25,250ක මුදලක් මටත් නොදැනීම එකතු වෙලා. දවසක් දෙකක් මේ විදිහට කොටු ටික කපද්දි ඔය කොටු ටික ඔක්කොම කපන්න පුදුම ආසාවක් එන්නේ. ඒ නිසා කොහොම හරි රුපියල් 100ක් හරි දාගන්න ඉතිරි කරගන්න ඕනි කියලා අපේ මොලේ අපිට මැසේජ් එකක් දෙනවා. ඉතින් මේ කොටු ටික කපලා ඉවර වෙද්දි පුදුම සතුටක් දැනෙන්නේ. නම් ඉතින් ඔයා ඔයා වෙනුවෙන් පුංචි මුදලක් හරි ඉතිරි කරන්න උත්සාහ කරන්න. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් මට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා කියලා ආදරයෙන් මතක් කරනවා. එහෙනම් ඉතින් ආයෙත් ව්ලොග් එකක් අරගෙන එනකම් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. Thanks for watching Thari Vlogs.